අයිබෝවන් සුබ දවසක් සියලුම දෙනාට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මේ මවුස් එකක් රිපෙයාර් කරන්න විදිය. මේක මේ Bluetooth මවුස් එකක්. මේක මොකද වැඩ ගන්න ඔයාලා දකින්න ඇති මම කලින් පෙන්නපු පොඩි වීඩියෝ ක්ලිප් එකේ. අපි බලමු මේක ගලව ගන්න. මේකේ යනනම් මොකුත් පේන්නේ නැහැ. කරගත්තේ ගලගෙන බලමු මෙතන සමායට එනයක් ඇති. නෑ එතන නෙවෙයි. බලමු මෙතන. මෙතන තමයි එන්නේ තියෙන්නේ. අරුනේ මේකේ මේ ඔක්කොම එන ගලව ගන්න ඕනේ නෑ. අපි මේක සාමුලින්ම ගලව ගන්න ඕනේ නෑ. මෙතන ඇනේ විතර ගලව ගමුකෝ මේක අල්ලලා. හරි. මේ ගලවුණා. ඊට පස්සේ අපි මේක ගලව ගමුකෝ. මේක බිමට ලයි කියලා තමයි මට ගෙනත් දුන්නේ. අනිවාර්යෙන් මේකේ පාත් එකක් ගැලවිලා තියෙන බලමු ගලවලා. මේකේ තියෙන්නේ මෙතන පොඩි ක්ලිප් එකක් වගේ එකක්. අපි ඉතින් දාලා මෙතන මෙහෙම උස්සමු. සර්කිට් බෝඩ් එක ගැලවුණා. බැලුවා මට නම් මොකුත් ගැටලුවක් නෑ වගේ පේන්නේ. හරි. මෙතන තියෙනවා පාත් එකක් ගැලවිලා. ඔයාලට පේනවද දන්නේ නැහැ. බං පේනව නේද? මේ පාත් එක කැඩලා තියෙන්නේ. ඒක තමයි ප්‍රශ්නේ එකේ. අපි මේක පාස් කරලා බලමු. මේ පාස් කරන කලින් මෙතන පොඩ්ඩක් මේ පාත් එකේ තියෙන මේක පොඩ්ඩක් සූර ගන්නවා. අපි පොඩි ටූල් එකකින් මේක පුළුවන් කරගන්න. හරි මම දැන් සුද්ධ කරගෙන ඉවරයි එතන පාත් එක. මේ ඔයාලට පේනවද නැහැ යාළුවනේ මෙතන මේ පාත් එකත් ගැලවිලා තියෙන්නේ. මේ පාත් මෙතන දෙකක් ගැලවිලා. මේ ලයින් එක යන්නේ මේ ගිහලා මෙතන ස්විච් එකට යන්නේ. left key එකට. මේ පාත් දෙක පාස් කරගෙන බලමු. හරි අපි මේක ඉස්සෙල්ලා මෙයන් තියාගමු. හරි එක පාත් එකක් පැස් වුණා. අපිට අනිත් පාත් එක නම් කම්බි කැල්ලක් තියන්න වෙයි මේ මැද පාත් එකට. ගන්න හොඳට මතක තියාගන්න මේ පාස් අද්දි මේ එක ලේයර් දෙකක් එකට ෂෝට් නොවෙන්න පාස් ගන්න ඕන. පරිස්සමින් පාස් ගන්න.
හරි යාළුවනේ දැන් මම පාස් එකගෙන ඉවරයි. ඔයාලට පේනවා ඇති. මෙතෙන්ට මම චූටි කම්බි කැල්ලක් පාස් ගත්තා. මෙතන ඉඳලා මෙතෙන්ට. හරි අපි දැන් චෙක් කරමු මේක. ගලනකොට මේ කෑල්ල හොඳට තියෙන පැත්ත බලා ගන්න. चेक कर බලමු. හරි අපි මවුස් එක දැන් චෙක් කරමු. මම බැටරිය දාගත්තා. Bluetooth dongle එකක් දාලා තියෙන්නේ Bluetooth adapter එක. අපි බලමු. මවුස් එකේ ප්‍රශ්නේ හරියි. දෙකත් හරි ඔයාලා දකින්න ඇති වීඩියෝ එකේ මවුස් එක වැඩ කරනවා දැන් තව පොඩි දෙයක් තියෙනවා කරන්න ඒක පාස්සපු තැනට අපි ගම් පොඩ්ඩක් තියාගන්න ඕන mouse එක high කරමු. හරි යාළුවනේ වැඩේ ඉවරයි. මට ඔයාලට කියන්න තියෙන්නේ මේ මවුස් එක ග්‍රීන් වැටෙලා වැඩ කරන්නේ නැතු වුණාම ඒක වීසි කරන්න එපා. පොඩ්ඩක් ගලවලා බලන්න මේ ඇතුලේ මොකද වෙලා තියෙන්නේ කියලා. චූටි දෙයක් සමහරක් ඒවයි තියෙන්නේ. එහෙනම් ඔබ සියලු දෙනාටම සුබ දවසක්. ඔයාලා මේ වීඩියෝ එක බලලා මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.